හායි යාළුවනේ සුබ දවසක් කියලා කියනවා ඔයාලා හැමෝටම ඔන්න අදත් අපි ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා ඔයගොල්ලෝ වෙනුවෙන්ම. ඉතින් මේක ඇත්තට මම ප්ලෑන් කරලා හිටපු දෙයක් නෙවෙයි. මම මේක පාරේ මගේ යාළුවෙක් එක්ක යනකොට මම හදිස්සිය දැක්ක දෙයක්. ඉතින් මම හිතුවා ඔයාලා ගොඩක් ආස වෙයි කියලා මේ වීඩියෝ එක බලන්න. මේක ඇත්තටම බෝට් රේස් එකක් තියෙන්නේ. මේක කියන්නේ ගොඩාක්ම ඉරිදා දවස් ඉරිදා දවස් වලට තමයි මේගොල්ලෝ කරන්නේ. ඒකෙත් විශේෂයි මාසේ අන්තිම ඉරිදා. ඒගොල්ලෝ ඒකෙන් ලොකු ෆෙස්ටිවල් එකක් වගේ ඒගොල්ලෝ සෙලිබ්‍රේට් කරනවා. බෝට් තියෙන කට්ටිය බෝට් රේස් යනවා. එතකොට වාහන තියෙන කට්ටිය වගේ නල්ලා සිල්ලු දාගෙන පොඩි බාබිකියු පාටි දානවා බීච් එකයි ඉන්නේ. ඒ වගේ ගොඩක් ලොකු හරි සතුටින් ඉන්න කට්ටියක් මාසේ අන්තිමේට සතිය අන්තිමේට දෙපැත්තට ඉතින් බලන්න මේකත් ඔයාලා ගොඩක් ආස වෙයි. ඉතින් තව විස්තර මම කියන්නම් ඉස්සරහට. හැබැයි මේක මම ලීගල්ද ඉල්ලීගල්ද ඒගොල්ලෝ අවසරයක් ඇතුව කරනවද නැතුව කරනවද කියන එක හරියටම මම දන්නේ නැහැ. ඒ හින්දා ඉතින් වැඩි ගොඩාක් ලොකු ඩීටේල්ස් මම දෙන්නේ නැහැ. බුකුවට බොරු පුරම්බල් ගහන්නෙත් නෑ මම. ඉතින් ඇස් දෙකෙන් දැක්ක දේ ඔයාලට ලස්සනයි කියලා හිතන හින්දා ඔයාලට ආස කියලා හිතන හින්දා ඔයාලට ඉන්ට්‍රස්ට් වෙයි කියලා හිතන හින්දා මම වගේ චූටි වීඩියෝ එකක් හදන්න ලෑස්ති කරා ඔයාලා වෙනුවෙන්. ඉතින් බලමු මේකේ වැඩි විස්තර මම තිබ්බොත් මැදින් ඔයාලට කියන්නම් මම දන්න දේවල්. ඉතින් වීඩියෝ එක බලලා ඔයාලා එන්ජොයි වෙන්න. I love the chase and the hunt, and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need a bank, no I'm funded. Play the game like it's nothing. I'm always thankful for something. Don't take for granted, stay humble. Now wake up, it's time to look at the enemy. Look in the mirror if he is no friend to me. It's not working out, maybe it's the chemistry. It's time to break up so I can make a better me. Better believe in your mind, cause it's everything. You can mold, shape, find almost anything. All it takes is some time and some clarity to find you. මේ වීඩියෝ එක බලන්න ශීෂස් වල ඉන්න මගේ යාළුවෙක් නම් මතක් කරලා ඔයාලා මේ වගේ වීඩියෝ බලන්න ආස නම් මේ වගේ ප්ලේස් එක බලන්න ආස නම් මතක් කරලා ප්‍රාලේ මර්ජාන් ස්ට්‍රීට් කියන තැනට එන්න. ඒක ඉස්සරහා තමයි මේගොල්ලෝ බෝට් රේස් යන්නේ. ලස්සන පැත්තක් ලස්සනයි. ඉතින් ඔයාලටත් එන්න කියලා කියනවා. ඉතින් මතක් කරලා එන්න මාසේ අන්තිම ඉරිදා එන්න. විශේෂයි මාසේ අන්තිම ඉරිදා තමයි මේගොල්ලෝ මේ වැඩ කරන්නේ. Turning back, I won't stop, I'ma fight until there's nothing left. It's so what? You're gonna be hurting bad, cause I've been to hell and back. You don't wanna make me mad, I stay strong, you will never see me crack. And if you get in my way, you gonna feel the wrath. Gotta say it to my face while he's looking back. Mirror breaks after math, when I hate I attack. I'm immortal. When I feel like this, I'm immortal. When I feel like this, I'm immortal. When I feel like this, I'm immortal. හා මේ තා පොඩ්ඩෙන් අමතක් වෙනවා වැදගත්ම දෙයක් කියන්න. මේක යට තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න මගේ channel එක. දන්න කට්ටියට බලන්න, share කරන්න, comment කරන්න. ඒක තමයි විශේෂ පණිවිඩය. ඉතින් කොටක් ස්තුතියි ඔයාලා හැමෝටම. ඉතින් තවත් මේ වගේ වීඩියෝ බලන්න මතක් කරලා මේ channel එක අර කිව්වා වගේ රතු පාන යට තියෙන රතු පාට බටන් එක ඔබන්න subscribe කරන්න. ඒක තමයි කියන්නේ. ඒක කියවෙන්නේ නැහැ මචං, කරන්න දෙයක් නැහැ. ඒක තමයි කියන්නේ යට තියෙන රතු පාට එක ඔබන්න. ඔයාලට සුබ දවසක් වේවා.